ගොඩක් ආදරෙන් පිළිගන්නවා තමයි මම YouTube channel එකට. ඉතින් අද මම ඔයාලට කියලා දෙන්නේ වයඹ පළාතට ආවේනික කෑමක් වෙන කී රොටි හදාගන්න විදිහ තමයි අරගෙන ආවේ. ඉතින් මේ රොටිය උදේ කෑමට හරිම රසට කන්න පුළුවන් අපිට. පොඩි අමුද්‍රව්‍ය ප්‍රමාණයක් පාවිච්චි කරලා තමයි හදාගන්නේ. ඉතින් අපි බලමු කොහොමද මේ කී රොටි හදාගන්නේ කියලා. මෙතන මම අරගෙන තිනවා හාල් පිටි ග්‍රෑම් 200ක් විතර තෙත හාල් පිටි. ඒකට එකතු කරගන්න ඕන සීනි තේ හැඳි 4ක්. සීනි තේ හැඳි 3ක් දාගත්තත් කමක් නැහැ. ටිකක් පැන් රසට වගේ කන්න කැමති නම් සීනි තේ හැඳි 4ක් දාගන්න. ඊළඟට පොල් වතුර අපිට අවශ්‍ය වෙනවා. පොල් වතුර ටික ටික එකතු කරන ගමන් අපි මේක හොඳට අතින් මේ විදිහට අනා ගන්න ඕන. ඉතින් මේ කලින් දවසේ රෑ තමයි මේ පිටිය කනන්නේ. ඔයාලා මේ කී රොටිය උදේට කන්න ගන්නවා නම් මේක රැයට තමයි අනන්න ඕන. මොකද පැය 10ක් මේක පිපෙන්න තියන්න ඕන. ඒ නිසා ඔයාලා ඒ ටයිම් එක ගැන බලලා මේක පොල් වතුර දාලා හොඳට මේ විදියට කැට නැති වෙනකන් හොඳට අතින් කලවම් කරගන්න. දැන් මම මේක වහලා තියෙනවා පැය 10ක් පිපෙන්න. මේ පහුවදා උදේ දැන් මේක හොඳට පිපිලා තියෙන්නේ. මේ වෙලාවේදී මම ආයෙත් එකතු කරනවා සීනි තේ හැඳි 3ක්. ඊළඟට ලුණු ටිකක් එකතු කරනවා රස අනුව. එකතු කරලා අපි මේක හොඳට කලවම් කරගන්න ඕන. දැන් අපිට අවශ්‍ය වෙනවා හොඳ උක්කු පොල් කිරි. පොල් කිරි ටිකක් එකතු කරලා මේක හොඳට කලවම් කරගන්න ඕනේ. හැබැයි මේකේ පදම තමයි ආප මිශ්‍රණය තියෙන පදමට වඩා ටිකක් ඝනකමට තමයි අපි ගන්න ඕන. ඊට වඩා ඝනකමට ගන්න. ඊළඟට මම භාජනයක් ලිපේ තියලා ඒකට එකතු කරගන්නවා පොල් කිරි. පොල් කිරි කෝප්ප 2ක් විතර එකතු කරගත්තා. ඒකටම එකතු කරගන්නවා සීනි තේ හැඳි 3ක්. ඊළඟට ලුණු චුට්ටකුයි ගම්මිරිස් කුඩු ටිකකුයි එකතු කරගන්නවා. එකතු කරලා අපි මේ කිරි එක හොඳට උතුරව ගන්න ඕන. ඊළඟට ඔයාලා මේ කිරි එක පොඩ්ඩක් නිවෙන්න දෙන්න. ඒ අතරේදී කිරි එක නිවෙන අතරේදී අපිට පුළුවන් කී රොටි ටික තඹ ගන්න. ඉතින් මේ තාච්චියක් ලිපේ තියලා ඒකට තෙල් ටිකක් දාලා අපේ මිශ්‍රණයෙන් ටිකක් මෙන්න මේ විදිහට වක් කරගන්න. වක් කරලා මේක වහලා ඔයාලා තඹ ගන්න මේක හොඳට උඩයි යටයි දෙකම හොඳට තැම්බෙනකම්. ඊළඟට අපි මේ තඹගත්ත කී රොටිය කෙලින්ම දාගන්න ඕන අපේ නිවිච්ච පොල් කිරි මිශ්‍රණයට. දාලා ඒක හොඳට පොල් කිරි එකේ මේ විදිහට ගිල්වලා තියන්න. ඉතින් මේක හරිම පෝෂණීය උදේ ආහාරයක්. මම හිතනවා මේක ගොඩක් අය කාලා නැතුව ඇති කියලා. ඔන්න ඔයාලා මේක try කරලා බලන්න. මේක මාරම රහයි. පොඩි බබාලට හදලා දෙන්න බය නැතුව එයාලා රස කර කර මේක කනවා. මොකද පොල් කිරි, හාල් පිටි, ඊළඟට පොල් වතුර මේ දේවල් දාලා තියෙන නිසා මේක හරිම පෝෂණීය උදේ ආහාරයක්. එහෙනම් මම තවත් දවසක ඉක්මනට මෙන්නම්. ඔයාලට සුබ දවසක්. අපේ channel එක subscribe කරන්න කියලා මේ වෙලාවේදී ගොඩක් ආදරෙන් ඉල්ලනවා.